ආයුබෝවන් හැමෝටම සුබ දවසක් ආදරෙන් පිළිගන්නවා අපේ channel එකට. ඉතින් අද ගෙන ආපු වීඩියෝ එක ඔයාලා ආසම වීඩියෝ එකක්. ඔන්න මෙයා අදත් ඇවිල්ලා මෙයාලා ගැන වීඩියෝ එකක් අදත් අරගෙන ආවා. මම හාල් ටිකක් හැමදාම මෙතෙන්ට දානවනේ. ඉතින් අද ඒ ගේ කුරුල්ලොත් එක්කම එකතු වෙලා මෙයා මේ හාල් ටික කන්නයි යන්නේ. බලමුකෝ අපි. ඉතින් අද මං වැඩිය කතා කරන්නේ නෑ. ඔයගොල්ලන්ට බලන්න විතරයි දෙන්නේ. මෙයා ඉතින් මේ ඇවිල්ලා මෙන්න බලන්න චූටිම චූටි එයාට එහා පැත්තෙන් ඉන්නවා අපේ හාල් වල අයිතිකාරයා. ඉතින් ඒ තුන් හතර දෙනෙක් ඇවිල්ලා මේ හාල් ටිකක් කාලා තමයි ගියේ. ඉතින් මම මීට කලින් කිව්වා වගේ අද ගොඩක් කතා කරන්නේ නෑ. ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක බලන්න විතරක් තියලා මම නිහඬ වෙනවා. මම නිහඬ වෙනවා කිව්වට ඔන්න බලන්නකෝ තව චුට්ටකින් මෙයා පිල් විදහලා චුට්ටක් නටනවා. බලමු අද ඒක ගන්න පුළුවන්ද කියලා. තිබුණොත් ඔයගොල්ලන්ගේ වාසනාව තමයි. බලන්නකෝ අද වීඩියෝ එකෙන්. දැක්කද මගේ යාළුවේ? මෙයා මේ මෙහෙම පිල් විදහලා නටන්නේ තව මෙයා වගේම කෙනෙක් මේ මෙතන දඹල වලට පල්ලෙහින් ඉන්නවා. මට මේ වීඩියෝ එකට නම් ගන්න අමාරුයි. එයා මෙතෙන්ට තමයි ලෑන්ඩ් කරේ ඉස්සෙල්ලා. මෙයා ඉන්න නිසා තමයි එයා ගියේ. ඉතින් මගේ වීඩියෝ එක ඔයගොල්ලෝ ආසාවෙන් බලනවා කියලා හිතලා තමයි අද නම් මේ වීඩියෝ එක නැවතත් මෙයාගේ වීඩියෝ එක ගේන්න හිතුවේ. මෙයා ඉතින් හැමදාම අපිව බලන්න එන කෙනෙක්. ඉතින් බලන්නකෝ අද මේ වීඩියෝ එක ලස්සනයිද කියලා ඔයගොල්ලෝ ආස හිතෙන විදිහට තියෙනවද කියලා. දැක්කද යාළුවේ? මෙන්න මෙයා බලන්නේ එයාගේ යාළුවා පහළින් ඉන්නවද කියලා. සහ එයාට සද්ද ඇහෙනකොට චුට්ටක් ඇත්තම කිව්වොත් එයා බයයි. එහා ගෙදර බලුහාමි ඉන්නවා. එයා බුරන සද්ද ඇහෙනවා. සමහර විට එයා මෙතෙන්ට එයි. ඒ එයාගේ සද්දෙත් අහන ගමන් තමයි මේ කෑම ටික කන්නේ. එනවද දන්නේ නෑ යාළුවේ. මෙන්න මේ දඹල, දැන් එයා පහළට ගියා. මේ දඹල වල පහළින් තව මොනරෙක් මෙයාට වඩා ටිකක් තරුණයි වගේ කෙනෙක් ඉන්නවා. දැන් එයා හිමින් බැහැලා පල්ලෙහාට ගියා. දැන් මේ වීඩියෝ එකට නම් පේන්නේ නෑ. ඒ වුණාට මං එයාව පෙන්නන්න තමයි හැදුවේ. ඉතින් යාළුවේ මට නම් හැම උදේකම සුන්දර දසුනක් විදිහට මෙන්න මෙයා අපිට ඇවිල්ලා මේ මිදුලට ඇවිල්ලා මේ අපේ හාල් ටික එහෙම කාලා යනවා. මම හරි සතුටුයි ඉතින් මෙයාව දකිද්දි. ඉතින් ඒ සතුට ඔයාලටත් දකින්න තමයි මම මේ වීඩියෝ එක ගේන්නේ. ඉතින් මගේ වීඩියෝ එක හොඳයි නම් මාත් එක්කම රැඳිලා ඉන්න කියලා ඒ අතරම මම ඉල්ලනවා. ඉතින් යාළුවනේ මම මේ වීඩියෝ එක පුරාවට කතා කරන්න නම් බලාපොරොත්තුවක් නෑ. ඇස් වලින් බලලා රස විඳින්න අවස්ථාවක් ලබා දෙන්න තමයි අද මම වීඩියෝ එකෙන් හිතුවේ. අපේ බලුරාල පහළ ගැට ගහලා තමයි ඉන්නේ. ඉතින් මෙයාට තමයි මේ බුරන්නේ. ඒ බුරන සද්දෙට තමයි එයා චුට්ටක් නැවතිලා කන එක නවත්තලා බලන්නේ යාළුවනේ.. අද අපේ බලු රාළ මෙතනින් එහාට මෙයාට කන්න දෙන එකක් නෑ. මං හිතන්නේ මෙයා යන්න තමයි හැරුණේ. ඉතින් යාළුවනේ මං මේ වගේම තව වීඩියෝ එකක් අරන් එනකන් අදට නවතිනවා. මගේ වීඩියෝ හොඳයි නම් මාත් එක්කම රැඳිලා ඉන්න කියලා මම ඉල්ලලා සිටිනවා. ඉතින් තව වීඩියෝ එකකින් හම්බ වෙනකන් අදට මම යනවා. ඔයාලට සුබම සුබ දවසක් වේවා. ආයුබෝවන්, ජය වේවා.